වෙද මහත්තයෝ, වෙද මහත්තයෝ. ආ මේ ඉන්නවා. ඇතුළට ආවනම්. ආ මේ සුගුණවතීනේ. මෙහෙන් ඈ ටික ගෙනියන්කෝ. වෙද මහත්තයා බරටම වැඩ වගේ. ඔව් මේ වස්තියකට මං මේ බෝල් ඔලු හතරක් කොටනවා. කාටද අප්පේ ඔච්චර බෝල් ඔලු දාලා කොටන වස්තිය? මේක කොටන්නේ අර උඩහ සිමි නෝනට. ඒකෙන් වැඩක් නෑ. උඹ මේ තකහනියක් ආපු කාරණේ කියහන්කෝ. අම්මප වෙද මහත්තයෝ. අද කාලේ තැනකට ගියාට ලේසියෙන් වැඩක් කරගන්න බෑනේ. එක්කෝ හෙට එන්න කියනවා. එක්කෝ අනිද්දාට එන්න කියනවා. එක්කෝ උදේට හවසට එන්න කියනවා. කොයි වෙලේත් බැලුවොත් නම් ෆෝන් එක කනේ ගහගෙන. අම්මප වෙද මහත්තයෝ කියන්නකෝ මේ ගෑනුන්ගෙන් වැඩ කරගන්නේ කොහොමද කියලා. ඕකට මහ ලොකු දෙයක් කරන්න නෑ. කළු එක්කෙනෙක් නම් සුදු වෙලයි කියනවා. සුදු එක්කෙනෙක් නම් තව හැඩ වෙලයි කියලා කියනවා. කෙට්ටු එක්කෙනෙක් නම් මහත් වෙලයි කියලා කියනවා. ඔය ටික කියනකොට උඹේ වැඩේ නියමටම කරලා දෙයි. එතකොට වැඩේ හරියායි වෙද මහත්තයෝ. ගෑනු කොහොමත් ඉතින් ඕවා කියනවට කැමතියි නේ.